මව්තුමියනි, උදේ ආහාරයට මට මොනවද කන්න තියෙන්නේ? මං ඔයාට ඕට්ස් හදලා ඇත්තේ. අම්මට ඔෆිස් යන්න පරක්කු වෙනවනේ. සුරංග ඔයාට කවයි. සුරංග! සුරංග. ලොකු නෝනා, මට යන්න පරක්කු වෙනවා. හිච්ච බේබිට ඕට්ස් ටික කවලා ඉස්කෝලේ යවන්න. හා හරි නෝනා හරි. සිහියෙන් කවන්න හොඳේ. වෙන ලෝක වල ඉඳලා මේක නිවිලා උකු වුණොත් මෙයා කන එකක් නෑ. හරි නෝනා හොඳයි. අපි කමු හිච්ච බේබි. A few moments later. හොඳට දියාරු උඩ තියෙනවා, කරදර නොකර කන්න ඕන. උකු වෙලා නෑ. මූ මොකාද? Hello, good morning. I'm actually trying to find out one of my Sri Lankan friends' house. Actually, we have planned to visit that well-known exhibition, Future Minds, today. මට ඉංග්‍රීසි නම් බෑ. We plan to go to this exhibition to find out some higher studies opportunities for our sons. Ha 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 ha. Do you know him, Mr. Suranga? Ha, Suranga! Suranga! Mama, me, Suranga. No, not you, boy. Mr. Suranga, Ukuela. Ukuela? Yes. Ukuela. Ukuela. Ukuela? නෑ නෑ, දියාරුවට තියෙනවා. No, Mr. Suranga Ukuela. Exhibition starts at 9 a.m. but still I can't find him. No කියන්නේ. උකු වෙලා නෑ. මෙයා මේ ගානට තමයි කන්නේ. අනේ ඕක උකු වෙලාද? අනේ නෑ හිච්ච බේබි. මේ හොඳට දියාරුවට තියෙනවා නේ. දියාරුවට තියෙනවා. එහෙනම් මූ කියන්නේ? මේ මූට පිස්සු බේබි. උකු වෙලා නෑ. උකු වෙලා, උකු වෙලා. මම්මී! උකු වෙලා නෑ බේබි, උකු වෙලා නෑ. ඇයි හිච්ච පුතේ? අනේ මේක උකු වෙලා. අයියෝ හරියට වැඩක් කරන්න තේරෙන්නෙම නෑනේ. අනේ නෑ ලොකු නෝනා, උකු වෙලා නෑ මේ. උකු වෙලා, උකු වෙලා. මම කිව්වේ උකු වෙලා. උකු වෙලා නෑ යකෝ, උකු වෙලා නෑ. ජයසේකර මේ බලන්නකෝ. මාත් බලාගෙන හිටියේ. මාස් දෙක පඩි දෙන්න සුරංග ඔහොම්ම ගෙදර පලයන්. ඈ? ඉතින් ෆියුචර් මයින්ඩ්ස් කියලා කියන්නේ ලංකාවේ අංක එකේ උසස් අධ්‍යාපන හා වෘත්තීය මාර්ගෝපදේශන ප්‍රදර්ශනය. තියෙන්නේ BMICH එකේ ජූනි 6 7 8 උදේ 9 ඉඳන් හවස 6 වෙනකම්. වැදගත්ම දේ මේක තනිකරම free. Certificate courses, diplomas, BScs ඔයා මේ මොනව කරත් ඔයාට මේක වැදගත්. මොකද එදාට ඔයාව හම්බ වෙන සෑහෙන ඉන්ස්ටිටියුට්ස් ප්‍රමාණයක් එනවා. ඔයා කරන්න ඕන දේ හිතාගන්න බැරි වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාගේ දක්ෂතාවය අඳුනගෙන ඔයාව හරි තැනට ගයිඩ් කරන්න පුළුවන් සයිකොලොජිකල් කවුන්සලර්ස්ලත් එනවා. මයිග්‍රේෂන් ඔපචුනිටිස් වගේම ඔයාට මේ හැම දෙයක්ම කරන්න ෆයිනෑන්ෂියල් සපෝට් එක ගන්නෙ කොහොමද කියලා ඔයාට එදාට දැනගන්න පුළුවන්. අනික ළමා විතරක් නෙමෙයි මේක දෙමව්පියන්ටත් වැදගත්. නුවර ඉන්න ඔයාලා මේක වෙනුවෙන් කොළඹ එන්න ඕන නෑ. ඔයාලා වෙනුවෙන්ම තවත් ෆියුචර් මයින්ඩ්ස් එක්සිබිෂන් එකක් තියෙනවා ජූනි 14 15 KCC එකේදී. සෙට් වෙමු.